ෂොට් ලේසියෙන්ම ගන්න පුළුවන් DJI ක්වික් ෂොට්ස් ගැන කතා කරමු. ක්වික් ෂොට් එක කියන්නේ මොකක්ද කියලා මුලින්ම කියන්නම්. ක්වික් ෂොට් එකකින් කරන්නේ මීට කාලයකට කලින් අපි බොහොම අමාරුවෙන් ගත්ත එක විදිහේ ක්‍රියේටිව් ෂොට්ස් DJI ඇප් එක ඇතුළටම දාලා අපිට බොහොම ලේසියෙන් ක්ලික් එකකින් දෙකකින් වගේ ගන්න පුළුවන් වෙන්න හදලා තියෙන එක. මේ ක්වික් ෂොට් අතරින් අද අපි කතා කරන්න යන්නේ ඇස්ට්‍රොයිඩ් කියන ක්වික් ෂොට් එක ගැන. මේ ෂොට් එකේදී අපිට පෙන්වන්නේ ඩ්‍රෝන් එක අපේ ඉඳලා ඉවතට ගිහිල්ලා ඈතට ගිහිල්ලා මුළු ලෝකෙම පේනවා වගේ ගෝලාකාර ලස්සන ෂොට් එකකට අරන් දෙන බොහොම අපූර්ව ක්ලිප් එකක්. දැන් අපි බලමු කොහොමද ඇස්ට්‍රොයිඩ් කියන ක්වික් ෂොට් එක පාවිච්චි කරන්න කියලා. මුලින්ම ඩ්‍රෝන් එක ටේක් ඕෆ් කරන්න. ඊට පස්සේ ෆ්ලයින් මෝඩ් එක නෝමල් වලට. එහෙම නැත්නම් සමහර රිමෝට් වල මේක N කියලා තියෙනවා. N මෝඩ් එකට දාගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් ක්වික් ෂොට් වලට ඇක්සස් වෙන්න. මේ ක්වික් ෂොට් වල අන්තිමේදී තමයි අපි අද කතා කරන ඇස්ට්‍රොයිඩ් කියන ෂොට් එක තියෙන්නේ. මේක සිලෙක්ට් කරලා ඔයාට ඔයාගේ ෆ්‍රේම් එක සිලෙක්ට් කරන්න පුළුවන් කාවද ඔයාගේ ෂොට් එකේදී ફોකස් වෙන්න ඕනේ කියන එක. ඊට පස්සේ ස්ටාර්ට් බටන් එක ප්‍රෙස් කරන්න. මේ ෂොට් එකේදී ඔයගොල්ලෝ පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඔයගොල්ලෝගේ වටපිටාව ගැන. වටපිටාවේ තියෙන කරන්ට් වයර්, බිල්ඩින්, ගස් වගේ තිබ්බොත් මේ ෂොට් එක සම්පූර්ණ වෙන්නේ නැතුව අතරමඟදී නවතින්න පුළුවන්. ඒ නිසා නිදහස් තැනක තමයි මේක ගන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා අපි මේක පටන් ගත්තට පස්සේ ඩ්‍රෝන් එක පොඩ ඈතට වගේම උඩට යනවා. ඩ්‍රෝන් එක උඩට ගිහිල්ලා එක මට්ටමකට පස්සේ නැවතිලා ඔයාගේ වටේටම තියෙන දේවල් කැප්චර් කරගන්නවා. ඒ කියන්නේ පැනෝරාමා එකක් ඩ්‍රෝන් එක විසින්ම ඔටෝමැටික්ලි හදා ගන්නවා. ඊට පස්සේ තමයි මේ ෂොට් එක කම්ප්ලීට් වෙලා ඩ්‍රෝන් එක වාගාවට එන්නේ. ඩ්‍රෝන් එක වාගාවට එනකොටම ඔයාට බලා ගන්න පුළුවන් මේ ෂොට් එක කොහොමද තියෙන්නේ කියන ෆයිල් එක පවා හැදිලා ඉවරයි. ක්වික් ෂොට් වල තියෙන ඉතුරු ෂොට්ස් ගැනත් අපි ඉස්සරහට මේ වගේම කෙටි වීඩියෝස් වලින් ඔයගොල්ලෝ හම්බ වෙන්න.